මගේ e-knowledge ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක තමයි මම අද අරගෙන ආවේ. මේ වීඩියෝ එක ගේන්න ලොකු හේතුවක් තියෙනවා. මේ දවස්වල ගොඩක් දෙනාට කරදරයක් වෙච්ච ලෝකෙම ප්‍රසිද්ධ ගොඩක් ලෝකෙ හැමදෙනාම වගේ කතා වෙන වෛරස් එකක් ගැන පොඩි විස්තරයක් තමයි මම මේ වීඩියෝ එකට ගෙනාවේ. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මම ඔයාලට ආරාධනා කරනවා මගේ YouTube channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න කියලා. ඒ වගේම all bell icon එක click කරලා වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට නොටිෆිකේෂන් එක පොප් අප් කරගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් YouTube channel එකේදී මම e-money, e-knowledge and sport and entertainment කියන කැටගරි තුනේ ප්ලේලිස්ට් තුනක් මම අප්ඩේට් කරනවා. ඉතින් ඔයාලට මේකට එකතු වෙලා මාත් එක්ක ටච් එකේ ඉන්න කියලා ආරාධනා කරන ගමන්ම මම වීඩියෝ එකට යනවා. ඉතින් මේ මම කියවනේ වෛරස් එකක් ගැන කියන්නේ කියලා. දැන් මේ වෛරස් එක ටිකක් විතර පරණයි. හැබැයි මේ දවස්වල ආයෙත් ගොඩක් දෙනාට මේක කරදරයක් වෙලා තියෙනවා. ඒ කියන්නේ ලංකාවටත් මේක ඇටැක් වෙලා තියෙනවා මේ වෙනකොට. ගොඩක් දෙනාට මේක ඔයාලා සමහර කට්ටිය දන්නවා ඇති koti කියලා වෛරස් එකක්. ඒ ෆැමිලි එකේ වෛරස් කීපයක්ම මේ වෙනකොට ඇටැක් කරගෙන තියෙනවා. මේ වෛරස් එකෙන් වෙන්නේ යම් විදිහකින් ඔයාට ඔයාගේ මොකක් හරි දෙයක් හින්දා මේක ඔයාගේ මැෂින් එකට ආවොත්, එහෙම PC එකට හරි ඔයාගේ ෆෝන් එකට වෙන්නත් පුළුවන්. සමහර විට ෆෝන් එකට හරි ආවොත් මේකේ මේ ඔයාලගේ ෆයිල් ඔක්කොම එයාලට ඕන විදිහට මේක වෙනස් කරනවා. ඒ කියන්නේ අපේ ඉමේජ් ෆයිල් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙන ඕනම වර්ගයක ෆයිල් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ හැම ෆයිල් එකම අගට තියෙන එක්ස්ටෙන්ෂන් එක තියෙන එක්ස්ටෙන්ෂන් එකේ koti.koti කියලා තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම මේ පොඩි ඉමේජස් දෙකක් ඩවුන්ලෝඩ් කරගත්තා ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා. මෙන්න මේකේ තියෙන මේ ටෙක්ස්ට් ෆයිල් විදිහට මේකේ සමහරක් මෙතන දැන් වෙලා තියෙන මේ ඔක්කොම ටෙක්ස්ට් ෆයිල් විදිහට මෙයා වෙනස් කරලා. එහෙම නැත්නම් මෙතන වෙලා තියෙන්නේ මෙතන මේ තියෙන මේ එක වර්ගවල එක එක්ස්ටෙන්ෂන් වල මේ තියෙන ෆයිල් ඔක්කොම koti කියන එක්ස්ටෙන්ෂන් එකට යා වෙනස් කරලා ඒක හාම් කරලා තමයි තියෙන්නේ. ඉතින් මෙහෙම වුණාම ඇත්තටම දැන් අලුතෙන් එන වෛරස් එකත් එක්ක නම් මේක ටිකක් ගොඩ දාගන්න අමාරුයි කියලා තමයි ගොඩක් දෙනා කියන්නේ. මේ හේතුව තමයි දැන් මේකේ සමහරක් වෙලාවට මේක ෆික්ස් කරගන්න පුළුවන් පොඩි වැඩක් කරලා. හැබැයි දැන් අලුතෙන් එන වෛරස් එකත් එක්ක ඒක ටිකක් අමාරුයි කියලා තමයි ගොඩක් කට්ටිය කියන්නේ. ඒකට හේතුවක් මම ඔයාලට ඉස්සරහට කියන්න. ඉතින් වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඉතින් ඕක ගොඩක් වෙලාවට අපේ අතින්ම තමයි මේක අපේ මේ ඩිවයිස් එකක් ඇතුළට එන්නේ. ඒ එන්න බලපාන හේතු මොකක්ද? එහෙම ආවහම වෙන්නේ මොකක්ද? එහෙම එන එක වළක්වා ගන්න අපි මොකද කරන්න ඕන සහ අපි එහෙම එකක් ආවතින් අපි කලින් කරලා තියන්න ඕන මොනවද කියන එක තමයි මම මේ වීඩියෝ එකේ කතා කරන්න බලන්නේ. ඉතින් මෙන්න මෙහෙම දෙයක් තමයි වෙන්නේ. මම ඔයාලට නිකන් ඉමේජස් ටිකක් තමයි මේ පෙන්නන්නේ. මම Google එකෙන් ඩවුන්ලෝඩ් කරපු ඒවා. ඉතින් අනිත් එක තමයි මේ මෙන්න මේවා ගැන දැන් ඔයා YouTube එකේ බැලුවත් එහෙම නැත්නම් වෙන බ්ලොග් ස්පොට් වල වෙබ්සයිට් වල බැලුවත් මේ ගැන ලොකු විස්තරයක් නැහැ. තියෙන්නේ දවස් 5ක් 6ක් ඇතුළත අප්ඩේට් වෙච්ච පොඩි විස්තර වගේක් තමයි. ඒ කියන්නේ මේක ගොඩක්ම ඇටැක් වෙලා තියෙන මේ ළඟදී කියන එක අපිට ඒකෙන් තේරුම් ගන්න පුළුවන් වෙනවා. මේක මිනිස්සුන්ට කරදරයක් වෙන මට්ටමට ඇවිල්ලා තියෙන්නේ මේ ළඟදී. කියන්නේ සතියක් වගේ ඇතුළත කාලයක් ඇතුළත තමයි. කියන්නේ ඒගොල්ලන්ගේ ඒ වෛරස් ෆැමිලි එකේ විවිධාකාර වෛරස් වලින් මේක ඇටැක් එකක් කරනවා කියලා තමයි දැනට ආරංචි වෙන්නේ. ඉතින් ඒ නිසා අපි අනිවාර්යෙන් අපේ ඉන්ටර්නෙට් යනකොට ටිකක් අපි සැලකිල්ලෙන් යන්න ඕනි කියලා තමයි මම කියන්නේ. හරි. ඉතින් මම බැලුවා මේ බ්ලොග් ස්පොට් එකක තියෙනවා මෙන්න මෙහෙම විස්තර වගේක්. මේකේ බ්ලොග් ස්පොට්ස් වල ගොඩක් විස්තර දාලා තියෙනවා මේ ළඟදී අප්ඩේට් කරපු ඒවල. මේ ගොඩක් කට්ටිය කියලා තියෙන මේවා මම කියලා විස්තර ගන්න පුළුවන්. මෙතන මේවා ෆික්ස් කරන විදිහ කියලා ගොඩක් දෙනා දාලා තියෙනවා. ඉතින් මම කියන්නේ ඔයාලා මේවා try කරලා බලන්න. මේවා එහෙම මොකක් හරි කරදරයක් ආවොත් try කරලා බලන්න. මම කරදරයක් නොවන තැනට වැඩ බලා ගන්න කොහොමද කියන එක මම කියන්නම්. ඊට කලින් බැරිලා අපි හිතමුකෝ කරදරයක් ආවයි කියලා. මෙහෙම මොකක් හරි ප්‍රශ්නයක් වුණා කියලා. මෙහෙම වුණොත් මෙන්න මේවා ඔයාලට බලලා try එකක් දෙන්න පුළුවන් ඔයාලගේ data ටික recover කරගන්න. ඉතින් මම මේවා recommend කරන්නේ නැහැ. මොකද
මෙන්න මේ දේවල් වල ගොඩක් වෙලාවට අන්තිමේටම තියෙන්නේ යාලා රීඩ්මී ෆයිල් එකක් හරි PDF එකක් හරි දෙනවා සල්ලි වලට. මේ විදිහට කරලා ඉවරලා අන්තිම ටිකට යාලා සල්ලි ගන්නවා. ඉතින් ඒක තමයි කරන්නේ. එතන සල්ලි දීලා හරි අපි සමහරක් වෙලාවට අපේ data ටික අපිට ආය බැකප් කරගන්න විදිහක් හදාගන්න ඕන හින්දා අපි සල්ලි දීලා හරි කරාට කමක් නැති වෙලාවල් තියෙනවා. හැබැයි මේ රැන්සම්වෙයාර් එක මේ මැල්වෙයාර් එකේ ප්‍රශ්නේ තියෙන්නේ මේක තාම හරි සොලියුෂන් එකක් මට තේරෙන විදිහට නම් මේකට තාම හරි සොලියුෂන් එකක් තාම ඇවිල්ලා නැහැ. වෛරස් ගාඩ් තාම හරියට අප්ඩේට් වෙලා නැහැ. ඉතින් දැනට අපි තියෙන වෛරස් ගාඩ් අප්ඩේට් කරලා තියා ගැනීමෙන් අපිට යම් ප්‍රමාණයක මේ ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා අපේ ඩිවයිස් එකට data වලට. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඔයාලා කරන්න ඕන දෙයක් තමයි තමන්ගේ තියෙන වෛරස් ගාඩ් එක අප්ඩේට් කරලා තියාගන්න එක. හැබැයි මම හිතන්නේ දැනට නම් ඒකේ අප්ඩේට් ඇවිල්ලා නැහැ තාම දැනට තියෙන වෛරස් ගාඩ් වල ලොකුවටම. තව දවස් කීපයක් ඇතුළත අප්ඩේට් එකක් එයි. මේකට මොකක් හරි සොලියුෂන් එකක් හොයාගෙන දැනට මම දන්න තරමින් මේකේ එහෙම ලොකුවට සොලියුෂන් එකක් මට නම් හොයාගන්න බැරි වුණා ඉන්ටර්නෙට් ඇතුලේ. හරි ඉතින් ඔයාලට ඒ වගේ බ්ලොග් ස්පොට් කියවලා පොඩි අයිඩියා එකක් ගන්නත් පුළුවන්. හරි මම දැන් කියන්න මේකෙන් අපි මේ වෛරස් එකෙන් අපි ප්‍රොටෙක්ට් වෙන්න නම් එහෙම නැත්නම් අපි මේකෙන් බේරෙන්න නම් අපි කරන්න ඕනේ මොකද්ද කියලා අංක 1 ඔයාලා මේ දවස්වල software crack කරන්න එපා. මොකද ඔයාලට software crack කරද්දී සමහරක් වෙලාවට ඉන්ටර්නෙට් එකෙන් ගන්න මොකක් හරි software අපි free අරගෙන අපි crack කරන්න බලද්දී අපිට virus card off කරලා ඉන්ටර්නෙට් surf කරන්න වෙන අවස්ථා තියෙනවානේ. මම crack කරන්න එපා කියලා කියන්නේ හින්දා අපි virus card එක අපි disable කරලා අපි ඉන්ටර්නෙට් surf කරන්න වෙන අවස්ථාවලට මේ දවස්වල යන්න එපා කියලා තමයි මම කියන්නේ පළවෙනි solution එක විදිහට. ඉතින් එහෙම වුණොත් තමයි ගොඩක් වෙලාට මේ වෛරස් එක ඇටැක් වෙන්නේ වාගේ ඩිවයිස් එකට. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම ඒක ගැන සැලකිලිමත් වෙන්න. මේ දවස්වල මේ ටික කාලයක් යනකම් මේකට සොලියුෂන් එකක් එනකම් වෛරස් කාඩ් අප්ඩේට් වෙනකම් ඔයාලා දැනට වෛරස් කාඩ් ඩිසේබල් කරන්න එපා කිසිම හේතුවක් මත ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඇතුළේ ඉඳගෙන. ඒක තමයි අංක 1. ඉතින් ඒක අනිවාර්යෙන් කරන්න. ඊට අමතරව ඔයා මොකක් හරි ඉන්ටර්නෙට් එකේ මොකක් හරි සර්ච් කරන වෙලාවෙදී ඔයා දන්නේ නැති මොකක් හරි දන්නේ නැති දේවල් ඔයා කරන්න යන්න එපා. ඒ කියන්නේ අපි සමහරක් වෙලාවට අර ට්‍රෝජන් හෝස් තියෙන්නේ අපි දන්නේ අපිම තමයි මේ වෛරස් එක අපේ මේ ඩිවයිස් එක ඇතුළට ගේන්නේ. ඉතින් ඒ වගේම සමහරක් වෙලාවට අපි නොදැනුවත්ව අපිම ඇලෝ කරන වෛරස් එකට. ඉතින් එහෙම ඒ හින්දා ඔයා ගොඩක් වෙලාවට ඔයා නොදන්න ලින්ක්ස් වලට එහෙම නැත්නම් පර්මිෂන්ස් දෙන්න යන්න එපා. ඉතින් ඔයා දන්න කියනවා Facebook ගියාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. Facebook එක ඇතුලේ වුණත් තියෙන මේ එතනින් එළියට ඔයා අරගෙන ගිහිල්ලා ඔයාට මොන හරි සර්විස් එකක් දෙන දේවල් පොඩක් පරිස්සමෙන් මේ දවස්වල කරන්න. ඒක තමයි දෙවෙනි සොලියුෂන් එක. ඉතින් ඕක කරන අතරේ ඔයා අනිවාර්යෙන් ඉතින් අපිට අපේ වැඩ කරගන්නත් ඕනේ. අපි අපේ වැඩ පස්සට දාන්නත් බැරි නිසා මම ඔයාලට රෙකමන්ඩ් කරන එක ඕල් ටයිම් රෙකමන්ඩ් කරන දෙයක් තමයි මේක. මේ වෛරස් එකකින් හින්දා නෙවෙයි. ඔයාගේ data අනිවාර්යෙන් හැම වෙලේම බෑකප් කරලා තියාගන්න. ඒ කියන්නේ ඔයාගේ external hard drive තියෙනවනේ ඒකට දාලා තියාගන්න. එහෙම නැත්නම් ඔයා කොහේ හරි මොකක් හරි විදියකට එක්කෝ DVDs ගහලා හරි කමක් නෑ. ඔයාට වැදගත්ම movies තියෙනවනම් ඔයා මේ එහෙම නැත්නම් ඔයාගේ ෆොටෝ කලෙක්ෂන් එකක් තියෙනවනේ සමහරක් කට්ටියගේ පොඩි කාලේ ඉඳන්ම තියෙන ෆොටෝස් ඔක්කොම තියෙන එකම ඩිවයිස් එකේ. ඩිවයිස් එක ගියපු දවසකට ඔක්කොම ෆොටෝස් ටික නැහැ. ඉතින් ඒ නිසා ඔයාලා එහෙම කරන්න යන්න එපා. මේ අනිවාර්යෙන්ම බෑකප් එකක් තියාගන්න හැම වෙලේම. බෑකප් එකක් තියාගන්න. එහෙම හරි බෑකප් තියාගන්න ඩිවයිස් එක නැති කෙනෙකුට මට කරන්න පොඩි සොලියුෂන් එකකුත් තියෙනවා. ඒකත් මම ඔයාලට කියන්නම්. එහෙම කරන්න. එතකොට ඔයාලට කිසි බයක් වෙන්න දෙයක් නැහැ. ඩිවයිස් එක ෆෝමැට් කරලා දාලා ඔයාලට වැඩ පටන් ගන්න පුළුවන්. ආයෙත් අලුතෙන් වෛරස් කාඩ් ටික දාගෙන ඔයාගේ ප්‍රෝග්‍රෑම්ස් ටික ආයෙ මේකට ඉන්ස්ටෝල් කරගෙන ඔයාලට වැඩ පටන් ගන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් බෑකප් කියන එක ගොඩක් වැදගත්. data කියන එක අතිශය වැදගත් මේ කාලේ. මොකද data කියන තැන් වල සමහරක් වෙලාවට අපේ data අපි ගාවටත් වැඩිය පිට තියෙනවා. අපි දන්නේ නැති වුණාට. හැබැයි අන්තිමට අපිට අපේ data හොයාගන්න සමහරක් වෙලාවට වෙන කට්ටියට සල්ලි දීලා තමයි අපිට ගන්න. මේ තත්ත්වය දැන් ලොකුවට ලංකාවේ උදා වෙලා නැති වුණාට මේ අපි data කියන එකට මීට වැඩිය ගොඩක් ප්‍රොටෙක්ෂන් එකක් දෙන්න ඕන දෙයක් කියලා මම හිතනවා. ඉතින්
ඔයාලට පුළුවන් තව විදිහකින් දැන් අපි හිතමු ඔයාලට එක්ස්ටර්නල් හાર્ඩ් එකක් නැත්නම් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකක් විතරයි නම් තියෙන්නේ ඔයාලට මේ ඒ ෆෝන් එකේ තියෙන ෆොටෝස් ටික එහෙම නැත්නම් මොන හරි වැදගත් මොන හරි ෆයිල්ස් ටිකක් ඔයාලට තියාගන්න තැනක් නැත්නම් ඔයාලට තියෙන හොඳම සොලියුෂන් එක තමයි Google Drive එක. Google Drive එක යූස් කරන්න ඔයාලට ෆ්‍රී GB 15ක් ඔයාලට ස්ටෝර් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් Google Drive ගැන දන්නේ නැති කට්ටියට මම කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට පුළුවන් ඔයාලට Gmail account එකක් තියෙනවා. Gmail account එකට ඔයාගේ browser එකෙන් log වෙලා මේ log වුණාට පස්සේ ඔයාලට පුළුවන් Gmail account එකෙන් log වෙලා තිබුණොත් ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ගියාම මෙන්න මෙතන drive කියලා තියෙනවා. මම මේ දන්නේ නැති කට්ටියට කියන්නේ මේ drive කියලා තියෙනවා මෙතන මේ triangle එකක් කලර්ස් තුනකින් හැදිච්ච යන එක තමයි drive කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ drive එකට ඔයා claim යනවා Google account එක log වෙලා නම් ඉන්නේ. ඉතින් මම මගේ drive එකට ගියා. දැන් මගේ මේ දාලා තියෙන මොන හරි files වගේක් තියෙන්නේ. මම මගේ නම් දැන් මේ මෙතන storage එකේ 11.1 GB fill වෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මෙතන GB 15ක් වලට කිසිම අවුලක් නැතුව ස්ටෝර් කරන්න පුළුවන්. ඉතින් මේක ස්ටෝර් කරන්න එක හරිම ලේසි. ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට පොඩ්ඩක් එහාට මෙහාට යද්දි මේක තේරෙයි. ඔයාලට පුළුවන් අලුතෙන් මොන හරි කරනවා නම් දැන් මම කියන්නේ ඔයාලගේ PC එකේ හරි එහෙම නැත්නම් ෆෝන් එකේ හරි ඔයාලට බෑකප් කරන්න ඕන data ටික ඔයා වෙනම ෆෝල්ඩර්ස් වලට හදාගන්න ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඔයාගේ night time data වලින් හරි ඔයාලට පුළුවන් මේකට අප්ලෝඩ් කරලා තියන්න. දැන් මෙතෙන් ගියාට පස්සේ මෙතන ගියාම ඔයාලට ඕන විදිහකට අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ ඔයාලට ෆෝල්ඩර් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ෆයිල්ස් වෙන වෙනම අප්ලෝඩ් කරන්න පුළුවන්. මම රෙකමන්ඩ් කරන්නේ මේක ඇතුළ අපිලිවෙල කරගන්න නැතුව ඔයා ෆෝල්ඩර්ස් වලට හදලා ඔයාගේ මොකක් හරි කැටගරයිසේෂන් එකක් යටතේ ෆෝල්ඩර්ස් හදලා ඔයා මේකට අප්ලෝඩ් කරලා තියන්න වගේ free night time data වලින් ඔයාලට මේක අප්ලෝඩ් කරලා තියන්න පුළුවන්. ඉතින් ඔයාලට අද නෙවෙයි තව අවුරුදු 25කින් ආවත් මේක නැති වෙන්නේ නැහැ. මේක තියෙනවා මෙතනම. ඒකට ඔයාගේ ඩිවයිස් එකට මොනවා වුණත් ඔයාගේ ඩිවයිස් එක නැති වුණත් ඔයාලට ඒ දේවල් කවදාවත් නැති වෙන්නේ නැහැ. මේ GB 15 කියන එක මේ account එකට දෙන එක ඔයාලට මේක ඉවර වුණොත් එහෙම ඔයාලට පුළුවන් තව Gmail account එකක් හදලා ඒකටත් තව GB 15ක් දාන්න. ඉතින් දාලා passwords ටික විතරයි ඔයාලා ළඟ තියාගන්න ඕන. කොහේ හරි ලියලා හරි මොකක් හරි විදියකට password තියෙනවා නම් ඔයාලට ජීවිතේ තියෙන කම්ම මේකේ data ටික නැති වෙන්නේ නැහැ. ඉතින් ඒක හොඳ විදිහක්. ඒ දේ අනිවාර්යෙන් කරන්න. ඒ දේ කරලා ඔයාගේ බෑකප් කරලා තියාගන්න. ඉතින් ඔයා මේ අද මේ KOTI එකට හින්දාම නෙමෙයි ඔයා තව ඉස්සරහට මීට වැඩිය ටිකක් මේ සයිබර් කියන එකේදී ගොඩක් දේවල් ඉස්සරහට මේ අපිට හිතාගන්න බැරි දේවල් වෙන තැනක් තමයි මේක. ඉතින් ඒ හින්දා මේ මෙන්න මේවා ඇවිල්ලා ඔයාගේ කියන්නේ ආරක්ෂාවට හොඳ දෙයක් මේක. ඉතින් ඒ හින්දා ඒ විදිහට කරන්න try කරන්න. KOTI ආවොත් බැරි වෙලා හරි ඔයාට මම දෙන solution එක තමයි මුලින්ම ඔයා බලන්න මේ රීස්ටාර්ට් කරලා බලන්න. සමහරක් හිට හරියන්න ඉඩ තියෙනවා. සමහර කට්ටියට එහෙම හරි ගියා කියලා ඩිස්කෂන් වල දාලා තියෙනවා. සමහර කට්ටියට මේ සමහර කට්ටියට ඒක හරි ගිහින් තිබ්බේ නැහැ. මොනවා කරත් එයාට ආයේ ෆයිල් ටික ගන්නත් විදියක් තිබ්බේ නැහැ. මොකද ඒ ෆයිල් ඔයා වෙන කොහෙට හරි දාන්න නැතිව මොකද ඒ ෆයිල් එකේ කොහොමත් ඒ වෛරස් එක ඇටැක් කරලා තියෙන ඉන්නේ. ඒ ෆයිල් ඔයා ආයේ බෑකප් කරාට වැඩකුත් නැහැ. ඉතින් ඒ නිසා එතකොට ඔයාට ෆෝමැට් කරගන්න තමයි දැනට මම කියන තැනට. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ වෛරස් කාඩ් එක තියෙනවා ඔයාට ස්කෑන් කරලා ඒකෙන් මොකක් හරි ඩිටෙක්ට් කරනවා නම් ඔයාට ඒක රිමූව් කරලා බලන්න පුළුවන් හරියනවද කියලා. ඒක try කරලා බලන්න. ඒක හරි ගියේ නැත්නම් රීස්ටාර්ට් කරලා හරි ගියෙත් නැත්නම් දැනට තියෙන සොලියුෂන් එක තමයි ඔයාට ඔයාගේ ඩිවයිස් එක ෆෝමැට් කරලා එහෙම නැත්නම් රීසෙට් කරලා ගන්න එක. ඉතින් ඒක තමයි දැන සමහරකට ඉස්සරහට මේකට සොලියුෂන් එකක් මාක් හරි හම්බෙයි. ඒ හින්දා ඔයා අද නැතත් මේක මේ ළඟ අද හෙට නැතත් ඔයාට කවදා හරි මේක ඇටැක් කරොත් ඔයා ෆෝමැට් කරන්න කලින් ඔයාගේ data ටික නැති වෙනවනේ. ෆෝමැට් කරොත් එනේ කරන්න කලින් ඔයා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න මේකට සොලියුෂන් එකක් තියෙනවද කියලා. සොලියුෂන්ස් තියෙනවා try කරලා බලන්න. කිසි ප්‍රශ්නයක් නැත්නම් දැන් ඩිවයිස් එකට වෙන්න ඕන දේ වෙලා ඉවරයිනේ. ඉතින් ඒ හින්දා ඒ දේවල් try කරලා බලන්න. හැබැයි මම recommend කරන්නේ කොයින් වෙලාවකවත් විශ්වාස කෙනෙක්ගෙන් අරෙන්න. ඔයා කවදාවත් readme file එහෙම නැත්නම් bat file එහෙම නැත්නම් pdf නම මේක කරන විදිහ මම කියලා දෙනවා කියලා දාලා තියෙයි. ඉතින් ඒවට සල්ලි දීලා කරගන්න යන්න එපා. විශ්වාස කරන කෙනෙක්
ඒකට සල්ලි දීලා කරගත්තට කමක් නැහැ. ඒ හැරෙන්න මේ ඉන්ටර්නෙට් එක through බ්ලොග්ස් පොට්වල දෙන ඒ දේවල් කරන්න එපා කියලා තමයි මම කියන්නේ. ඉතින් මේ Google Drive එක අනිවාර්යෙන් use කරන්න. ඉතින් මේ දවස්වල මම කියපු දේවල් 3 අනිවාර්යෙන් කරන්න. ඒ 3 කරේ නැත්නම් ගොඩක් වෙලාවට මේක ඇටැක් කරයි කියලා මම හිතන ඉස්සරහ කාලෙකදී. ඉතින් ඒක තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එක ගෙනාව ඉක්මනින්ම. හොඳයි. එහෙනම් මම වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ඉතින් ඔයාලට මේක වැදගත් වුණා කියලා හිතනවා නම් මම කියනවා ඔයාලට වීඩියෝ එකට ලයික් එකක් දාලා තව යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා. ඒ වගේම මගේ YouTube channel එකට subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන්ම මම අද මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. bye.